හරියටම ඉංග්‍රීසි මුල සිට සරල. අයිබෝන් යාළුවනේ. ඔන්න මම 32 වෙනි පාඩමෙන් ඔයාලව හම්බෙන්න ආවා. කර්තෘකාරක සහ කර්මකාරක ගැන උගන්වන කොටසේ 4 වෙනි කොටසට. passive voice fourth part. passive voice fourth part. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් එහෙමනම් අද අපි බලමු passive voice තවදුරටත්. අපි මේ දක්වා කතා කරා සරල වර්තමාන, සරල අතීත සහ කියන කොටස් කොහොමද අපි passive voice එක කර්මකාරකේ සාදාගන්නේ කියලා. අද අපි කතා කරන්න යන්නේ සරල අනාගතේ simple future tense එකේ. simple future tense එකේ කොහොමද අපි කර්මකාරක වාක්‍ය සාදාගන්නේ කියලා බලන්නයි අද අපි මේ වීඩියෝ එකෙන් ලෑස්ති වෙන්නේ. හොඳයි. අපි දන්නවා කර්මකාරක කියන්නේ වාක්‍යයේ කර්මය ප්‍රමුඛ කරන්නා වූ ආකාරයට අපි වාක්‍ය සකස් කිරීමට අපි කියනවා කර්මකාරක වාක්‍යයක්. අපි ගමු මේ උදාහරණයක් විදිහට මෙන්න මේ වාක්‍යය. මම පෙට්ටියක් සාදන්න මී. මේ පෙට්ටිය හදලා නැහැ තාම. අනාගතේ තමයි හදන්න යන්නේ. එහෙනම් අපි ගන්නවා එක simple future tense වාක්‍යයක්. simple future tense. අපි කතා කරලා තියෙනවා කාල භේදය යටතේ වාක්‍ය හැදෙන ආකාරය tenses පිළිබඳව. ඒකට මෙතන එන tense එක තමයි simple future tense එක. I will make a box. will make කියන්නේ අනාගත කාල ක්‍රියාව. I will දාපුවම අපි දන්නවා අනාගත කාලේ බවට පත් වෙනවා. එතකොට will make. I will make a box. මම පෙට්ටියක් box. පෙට්ටියක් සාදන්නෙමි. I will make a box. හොඳයි. මෙන්න මේ කියන අවස්ථාව අපි කර්මකාරයකට passive voice එකට ගත්තොත් මේක අපිට මෙන්න මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. මෙතනදී a box පෙට්ටියක් කියන වචනය මුක්තිය වෙන්න ඕනේ. ප්‍රමුඛ වෙන්න ඕනේ. එතන a box කොහොමද අපි will make කියන ක්‍රියාව passive voice කර්මකාරක ක්‍රියාවක් බවට පත් කරන්නේ? අපි මේකට එකතු කරනවා will be කියන උපකාරක ක්‍රියාව. will be කියන helping verb එක එකතු කරනවා. මේ විදිහට will be කියන උපකාරක ක්‍රියාව එකතු කරපු ගමන් අපිට සිද්ධ වෙනවා made කියන make කියන ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව past participle අවස්ථාව made කියන පදේ අපිට යොදා ගන්න සිද්ධ වෙනවා ක්‍රියාපදයේ විදිහට. එතකොට a box will be made. පෙට්ටියක් සෑදේවි. එතකොට පෙට්ටියක් සෑදෙවි. එතකොට අපිට ඒක සම්පූර්ණ වාක්‍යයක් විදිහට ලියන්න පුළුවන්. නමුත් මෙතනදී අපි මම කරා කියන එක අපි පසුව දක්වනවා කොහොමද? by me. me කියන්නේ I කියන නාම පදේ, එහෙම I කියන සර්වනාම පදේ අනුක්ත ස්වරූපය. මම මා කියනවනේ අපි සිංහලෙන්. ඒ වගේ I කියන ක්‍රියාපදේ I කියන සර්වනාම පදේ මම කියන සර්වනාම පදේ අනුක්ත ස්වරූපය තමයි me කියන්නේ. යාළුවන්ට මතක ඇති I me my mine myself කියලා අපි ඒක කතා කරා. මේ වීඩියෝ එක ඔයාලට නැවත මතක් කරගන්න පුළුවන්. අපි සර්වනාම ගැන කතා කරද්දි ඒක අපි කතා කරා. හොඳයි. A box will be made by me. මා විසින් පෙට්ටියක් සෑදේවි. හොඳයි. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් සරල වර්තමානීය passive voice සඳහා යොදා ගන්න. කර්මකාරක වාක්‍ය සඳහා යොදා ගන්න. අපි බලමු තවදුරටත් මේක කොහොමද අපි උදාහරණ මගින් පැහැදිලි කරගන්නේ කියලා. ඔව්. I will make a box. මොකක්ද යාළුවනේ තේරුම? මම පෙට්ටියක් සාදමි. සාදන්නෙමි. අනාගතේ මම පෙට්ටියක් සාදන්නෙමි කියන එක තමයි I will make a box කියන වාක්‍යයේ තේරුම. I will make a box. මම පෙට්ටියක් සාදන්නෙමි. කොහොමද අපි මේ වාක්‍ය කර්මකාරයකට හරවගන්නේ? passive voice එකට හරවන්නේ කොහොමද? මෙතනදී අපි box කියන එක උක්තේ බවට පත් කරන්න. ප්‍රමුඛයා බවට පත් කරන්න ඕනේ. box. එතකොට box තමයි මේකේ උක්තේ. එහෙම නැත්නම් ප්‍රමුඛතාවයට පත් වෙන්නේ. box will be made by me. A box will be made by me. will be made දෙනවා. A box will be made by me. අපි ගමු a boy will make a box කියන වාක්‍යය ගත්තොත් පිරිමි ළමයෙක් පෙට්ටියක් සාදාවි. එතකොට කොහොමද පෙට්ටියක් සෑදේවි කියන්නේ? A box will be made by a boy. පිරිමි ළමයෙක් විසින් පෙට්ටියක් සෑදේවි. හොඳයි. පිරිමි ළමයෙක් පෙට්ටි සාදයි කිව්වොත් පිරිමි ළමයෙක් පෙට්ටි සාදයි. boy will make boxes බහුවචනේ. එතනදී යාළුවනේ ඒක වචන බහුවචන කියලා වචනේ වෙනසක් වෙන්නේ නැහැ. අපි යොදාගන්නේ will be කියන උපකාරක ක්‍රියාවමයි. යනවා boxes will be made by a boy.
boxes will be made by a boy කියලා අපිට ඔය විදිහට උදා ගන්න පුළුවන්. අපි තවදුරටත් මේක පැහැදිලි කරගමු උදාහරණ කිහිපයක් මගින්. will make කියන්නේ සාමාන්‍ය සරල වර්තමානයේ active voice එක. කතුරුකාරක active voice. මෙන්න මේ කියන ක්‍රියාපදය අපිට පුළුවන් passive voice එහෙම නැත්නම් කර්මකාරක බවට පත් කරගන්න කොහොමද? will be එකතු කරනවා ක්‍රියාපදයේ made තුන්වෙනි ස්වරූපයට. අපි දන්නවා make කියන ක්‍රියාපදයේ ආකාර තුන තමයි make හදනවා, made හැදුවා, will make. එන්නේ හදාවි අපිට දැන් අවශ්‍ය වෙන්නේ past participle එක. එතකොට ඒක වෙන්නේ made මයි. make, made, made. අපි එතකොට දාගන්නවා will be made කියලා. will be made. will be සමග past participle form එක made. හොඳයි අපි උදාහරණ කිහිපයක් බලමු. will give දේවි. දේවි කියන ක්‍රියාපදය අපි ගත්තොත් කර්මකාරක වෙනකොට will be given. will do කරાવી will be done. will hide will be hidden. will keep තබා ගනීවි. එතකොට අපිට ඒක passive voice එක කරද්දි will be kept. will read කියවාවි පොතක් කියවාවි will be read. මම පොතක් කියවාවි I will read a book. I will read a book. අනාගතේ මොන හෙට මම පොතක් කියවමු I will read a book. කොහොමද අපි passive voice එකට ඒක දක්වනවා නම් a book will be read. The book will be read. The book will be read by me. හොඳයි. will want තරඟ ජයග්‍රහණය කළා දිනාව. එතකොට කොහොමද අපි තරඟ ජයග්‍රහණය කරා? නිමල් will won a match. නිමල් will won a match. කොහොමද මේක passive voice එක දක්වන්නේ? A match will be won by නිමල්. A match will be won. will be won. will be won. අපි කතර ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය දාලා will be won by නිමල්. A match will be won by නිමල්. හොඳයි යාළුවනේ. අද අපි ඒ කතා කරේ simple future tense එක කොහොමද අපි passive voice එකේදී යොදාගන්නේ. මේ වෙනකොට අපි මේ අවසාන පාඩම් තුනේදී කතා කරලා තියෙනවා simple present, simple past සහ simple future tenses වලදී කොහොමද අපි passive voice එක හදාගන්නේ. active voice ක්‍රියාපදයක් තියෙනවා නම් ඒක passive කරගන්නේ කොහොමද? ඒ වගේම passive voice වලින් වාක්‍ය අපි නිර්මාණය කරගන්නේ කොහොමද? මෙන්න මේ කියන කාල තුනට අදාළව කියලා තමයි අපි මේ දක්වා කතා කරන්නේ. එහෙමනම් යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකේ තවත් කොටසකින් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්